පින්වත්නි 731 මේ පිටුව 731 සම්යුත්ත නිකාය දෙක ඔය සලායතන වර්ගයේම ඉවරලා 731 පිටුව 1266 this is the Samyutta Nikaya. පින්වත්නි මේක තමයි parachute jump එක කියලා නමක් දැම්මේ. මගේ ගුරු ස්වාමීන් වහන්සේත් එක්ක මේ විදියට උපදේශ සරන් කරනකොට ස්වාමීන් වහන්සේ අන්තිමට වගේ දුන්න සූත්‍ර වගේක්. ඔබ තමයි කාලමාගමීය කියලා ඒක යටතේ උන්වහන්සේ එක එක ටයිටල්ස් යටතේ තේමාව යටතේ සූත්‍ර පෙළ ගස්සලා තිබ්බා. ඔය ඔකේ ප්‍රධාන කොටසක් තමයි මම පින්වතුන්ලට දැන් මේ රිට්‍රීට් එකේදී දුන්නේ. බුද්ධ වචනේ කියවන්න කියලා ස්කන්ධ සලායතන ඔන්න ඔය විදියට මාර්ගඵල ලබන්නම අවශ්‍ය විදියට ස්වාමීන් වහන්සේ එක භික්ෂුන් වහන්සේලාට තමයි ඔය කෙටියෙන් කියන්නේ ස්කන්ධ සලායතන බලන්න කියලා. මාර්ගඵල ලබන්න ඕන. හැබැයි මට විස්තරාත්මකව මම උන්වහන්සේ ගත කරනකොට ඔහම වඩලා මේ අන්තිමට දුන්න පෙළක් තිබ්බා. ඒකේ ඔය ප්‍රධාන වගේ සූත්‍රයක් තමයි මම මේ දැන් අපි බලන්න යන්නේ. ඕක මම දැක්කේ ස්වාමීන් වහන්සේ මේ ඔක්කොම වඩන්න කියපු කර්මයේ කරේ මේකට කියලා. මේකට පුහුණු වෙන්න. ඒකයි මේ තේමාවේ යටතේ කාලමාගමීය කියන්නේ දැන් වෙලාව ඇවිල්ලා. පින්තුල්ලට මේ වෙලාව එන්නේ ඉස්සෙල්ලා පෙර පුහුණුවක් වගේ මොක් එක්සෑම් එකක් වගේ. මම බැලුවේ මේ ස්වාමීන් වහන්සේ පුදුම ගාම්භීර භාවයක්. මේ යටින් අපේ ජීවිතයේ යථාර්ථයේ වෙන දෙයකට පුහුණු කිරීමක් අන්තිමටම. ඉතින් මේවා මට පස්සෙත් මගේ ජීවිතෙත් මරණය කියන එක ලං වෙන වෙලාවවලදී මේ වඩපු දේවල් ප්‍රයෝජන වෙච්ච හැටි තේරෙනවා. ඉතින් මේ බුදුහාඳුරෝ මේ ගිලන් වාට්ටුවට ගිහිල්ලා දේශනා කරපු දේශනාව වගේ තමයි මේ තියෙන්නේ. ගිලන් වාට්ටුවේ ගොඩක් විට මැරෙන්න ලං වෙලා ඉන්න භික්ෂුන් වහන්සේලා තමයි වැඩ ඉන්නේ ගොඩක් ඉඩ. So this the sutta that we are going to, the sick ward, this one actually my teacher he has made certain suttas under certain titles, certain themes. So this was the last kind of sutta instructions I got from him. That's why I call it the parachute jump, because this parachute jump means the special task force in the army, their training is with a mission. They are continuously keep training. And the special task force, they have this parachute that they go on a mission where they jump into the enemy and they come alive. They must come alive also. So this is like a last training they get. So I felt like relating it to that. Same way, my teacher gave me these suttas, which is to kind of a mock exam, to practice, to be prepared. So the title was The Time Has Come. In Pali it's called Kalamagamiya, means the time has come. So under this is the practice in this sutta which we should be ready daily, so that we will be prepared for something very special, a special exam. That is the moment of death. So here we are going to go through this sutta. So he is to give these suttas which I already gave you, the Skandha Salayatana. To the monks he used to tell, read this. He only tell that because he also was not there with them. He used to be a wandering monk. So with me, he gave me,
he told me to do this Skanda Salayatan, read this one time, and then finally he gave me this particular sutta, which is called this sick ward, and there are some more few suttas, but this is the main one. මේක තමයි ප්‍රධාන සූත්‍ර පින්වතුනි. අපි මේක කියමු. මේක පැරෂූට් ජම්ප් එක කියලා කිව්වෙ පින්වතුනි මේ STF ෆෝස් එකේ තියෙනවා අන්තිම ට්‍රේනින් වෙන ගමන් ට්‍රේනින් වෙන්නේත් මිෂන් එකකුත් එක්ක. ඉතින් ඒගොල්ලන් පැරෂූට් එකෙන් අර හතුරා දෙස් එතනට පොඩි පොඩි කණ්ඩායම් 5 දෙනෙක් 6 දෙනෙක් වගේ එතනට බහැලා ජීවිතේත් බේරගෙන දේත් කරගෙන එන්න ඕනේ. ඉතින් ඒ වගේ තමයි මමත් දකින්නේ මරණයේ වෙලාවේ මැරෙන්නේ නැතුව මරණය සිද්ධ කරගන්න නම් මේ දෙන සූත්‍ර ටික ඒ වෙලාවට පුහුණු වෙන්න ඕනේ විදිය. අපි කොහොමද ගත කරන්නේ එතනට මුණ පාන්න. ඒ ටික ඔක්කොම මෙතන තියෙනවා. අපි එනම් බලමු එක එක් සමයක භාගතුන් වහන්සේ විශාලා නුවර අසල මහා වනයේ කූටාගාර ශාලාවේ වසති. එකල භාගතුන් වහන්සේ සවස් වේලෙහි ඵල සමවතින් නැගිට ගිලන්හල වෙත වැඩමවා පැනවු අසුනෙහි වැඩහිඳ භික්ෂු නමතා මහණෙනි භික්ෂු නම සිහි ඇතිව සම්‍යක් ප්‍රඥාවෙන් කල් ගෙවිය යුතුය. මේ ඔබලාට මගේ අනුශාසනයයි වදාළහ. මහණෙනි භික්ෂු නම සිහි ඇතිවන්නේ කෙසේද? මහණෙනි මේ ශාසනයේ භික්ෂු නම කයේ කය අනුව කෙලස් තවන වීරිය ඇතිව මනා නුවණින් සිහි ඇතිව ලෝකේ අභිඥා දෝමනස්ස දුරුකොට වසයි. වේදනාවල වේදනාව අනුව බලමින් සිතේ සිත අනුව බලමින් ධර්මවල ධර්ම අනුව බලමින් වාසය කරයි. මහණෙනි භික්ෂුව නම මෙසේ සිහි ඇත්තේ වෙයි. මහණෙනි භික්ෂුව නම සම්‍යක් ප්‍රඥා ඇත්තේ කෙසේද? මහණෙනි මෙහි භික්ෂුව නම ඉදිරියට යාමේ ආපසු වීමේ මනා නුවණින් කරන්නේ වෙයි. ඉදිරිය බැලීමේ අවට බැලීමෙහි වක් කිරීමෙහි දික් කිරීමෙහි සංගල පාත්‍ර දැරීමෙහි කෑමෙහි බීමෙහි කඩා කෑමෙහි රස විඳීමෙහි මල මුත්‍රා පහ කිරීමෙහි ගමනෙහි සිටීමෙහි නිදීමෙහි නිදිවැද වැරීමෙහි කතාවේ නිශ්ශබ්දතාවේ මනා නුවණින් කරන්නේ වේ. මහණෙනි භික්ෂුව නම මෙසේ සම්‍යක් ප්‍රඥා ඇත්තේ වේ. මහණෙනි භික්ෂුව නම සිහි ඇතිව සම්‍යක් ප්‍රඥා ඇතිව කල් ගෙවිය යුතුය. ඔබලාට මේ අපගේ අනුශාසනයි. මහණෙනි මෙසේ සිහි ඇති සම්‍යක් ප්‍රඥාවෙන් යුතු අප්‍රමාද කෙලස් තවන වීරිය ඇති නිවනට මෙහෙයු සිතින් වසන භික්ෂුව නමට සැප වේදනාවක් උපදී නම් මට මේ සැප වේදනාවක් උපන්නේය. ඒත් ප්‍රත්‍යකිනි ප්‍රත්‍යක් නැතිව නොවේ. කියන්නේ ඒත් හේතුවකිනි හේතුවක් නැතිව නොවේ. කුමක් ප්‍රත්‍යෙන්ද? මේ ශරීරයේම ප්‍රත්‍ය කොටය. මේ ශරීරය අනිත්‍යයි. හේතු එක්වීමෙන් කරන ලද්දකි. ප්‍රත්‍ය වලින් උපන්නේය. අනිත්‍ය සංකත පටිච්ච සමුප්පන්න කය නිසා උපන් සැප වේදනාව නිට්ටය වන්නේ කෙසේදයි මෙසේ දැනගනි. මේක ටිකක් කිමීට කල්පනා කරන්න පින්වත්. In that 1266 page, the last paragraph,
Bhikkhus, while a bhikkhu dwells thus mindful and clearly comprehending, diligent, ardent and resolute, if there arises in him a pleasant feeling, he understands thus, there has arisen in me a pleasant feeling. Now that is dependent, not independent. Dependent on what? Dependent on this very body. But this body is impermanent, conditioned, dependently arising. So when the pleasant feeling has arisen independent on a body that is impermanent, conditioned, dependently arisen, how could it be permanent? He dwells contemplating impermanence in the body and in pleasant feelings. He dwells contemplating vanishing, contemplating fading away, contemplating cessation, contemplating relinquishment. As he dwells thus, the underlying tendency to lust in regard to the body and in regard to pleasant feeling is abandoned by him. Slowly think about it, contemplate. සංකතයි පටිච්ච සමුප්පන්නයි කය නිසා උපන් සැප වේදනාව නිත්‍ය වන්නේ කෙසේදයි මෙසේ දැනගනි. ඔහු කයෙහිත් සැප වේදනාවෙත් අනිත්‍ය අනුව බලමින් වසයි. වය අනුව බලමින් වසයි. නොඇලීම අනුව බලමින් වසයි. නිරෝධය අනුව බලමින් වසයි. අත්හැරීම අනුව බලමින් වසයි. කයෙහිත් සැප වේදනාවෙත් අනිත්‍ය අනුව අත්හැරීම අනුව බලමින් වසන ඔහුගේ කයෙහිත් සැප වේදනාවෙත් යම් රාගනුසයක් වේ නම් එය ප්‍රහීන වේ. අත්හැරීම අනුව බලමින් වසන ඔහුගේ කයෙහිත් සැප වේදනාවෙත් යම් රාගනුසයක් වේ නම් එය ප්‍රහීන වේ. මහණෙනි, මෙසේ සිහි ඇතිව නිවනට යොමු කළ සිත් ඇති ඒ භික්ෂුව නමට දුක් වේදනාවක් උපදී නම් ඔහු මට මේ දුක් වේදනාවක් උපන්නේ ඒත් ප්‍රත්‍යකිනි. අනිත්‍ය වූ කය නිසා උපන් දුක් වේදනාව නිට්ටය වන්නේ කෙසේදයි මෙසේ දැනගනි. ඔහු කයෙහි දුක් වේදනාවෙත් අනිත්‍ය අනුව බලමින් අත්හැරීම අනුව බලමින් වසයි. ඔහුගේ කයෙහි දුක් වේදනාවෙත් යම් පටිඝනුසයක් වේ නම් එය දුරු වෙයි. මහණෙනි, මෙසේ සිහි ඇති ඒ භික්ෂුව නමට නොදුක් නොසැප වේදනාවක් උපදී නම් ඔහු මට මේ නොදුක් නොසැප වේදනාවක් උපන්නේය. ඒත් ප්‍රත්‍යකින් අනිත්‍ය වූ කය නිසා උපන් නොදුක් නොසැප වේදනාව නිට්ටය වන්නේ කොහොමදයි මෙසේ දැනගනි. ඔහු කයෙහි නොදුක් නොසැප වේදනාවෙත් අනිත්‍ය අනුව බලමින් අත්හැරීම අනුව බලමින් වසයි. ඔහුගේ කයෙහි දුක් වේදනාවෙත් යම් අවිද්‍යානුසයක් ඔහුගේ කයෙහි නොදුක් වේදනාවෙත් යම් අවිද්‍යානුසයක් වේ නම් එය දුරු වේ. ඔහු සැප වේදනාවක් විඳී නම් එය අනිත්‍යයි දැනගනි. නොබැස ගන්නා ලදයි දනි. නොපිළිගන්නා ලදයි දනි. දුක් වේදනාවක් විඳී නම් නොදුක් නොසැප වේදනාවක් විඳී නම් නොපිළිගන්නා ලදී දනි. ඔහු සැප වේදනාවක් විඳී නම් කෙලෙස් වලින් වෙන්ව එය විඳි. දුක් වේදනාවක් නොදුක් නොසැප වේදනාවක් විඳී නම් එය කෙලෙස් වලින් වෙන්ව විඳි. ඔහු කය කෙලවර කොට ඇති වේදනාවක් විඳී නම් කය කෙලවර කොට ඇති වේදනාවක් විඳිමි දනි. ජීවිතයේ කෙලවර කොට ඇති වේදනාවක් විඳී නම් ජීවිතයේ කෙලවර කොට ඇති වේදනාවක් විඳිමි දනි.
ඒ කියන්නේ පින්වතුනි තමන්ට මාරාන්තික වේදනාවක් කියලා කියමුකෝ. එහෙම එනකොට තමන් දන්නවා මට මෙහෙම වේදනාවක් තියෙන කියලා. එහෙම 100න් ඉන්නවා. ජීවිතයේ කෙලවර කොට ඇති වේදනාවක් විඳිනම් එතකොට දැන් මට ඔන්න මෙන්න දැන් මැරෙයි කියලා හිතනවනම් ඔන්න මෙන්න මැරෙයි කියලා හිතන මට මෙහෙම වෙනවා කියන එක අවධානයෙන් හිතාගෙන ඉන්නවා ඒ වෙලාවේ. ජීවිත කෙලවර කොට ඇති වේදනාවක් විඳිමි දනි. කය බිඳීමෙන් ජීවිතාන්තයෙන් පසු නොවිඳී සියලු වේදනා මෙහිම සිසිල් වෙතයි දනි. එතකොට ඒ වෙලාවේ කල්පනාවෙන් ඉන්නවා දැන් මේ වෙලාවේ කය මෙහෙම නැති වෙලා සම්පූර්ණයෙන්ම දැනීම් වලින් හිස් වෙච්ච සිසිල් වෙච්ච කය ඔහම තියෙනවා කියන එක ඒ යථාර්ථය අර එහෙම කල්පනාවෙන් ඉන්නවා. මහණෙනි යම්සේ තෙලක් නිසා වැටියත් නිසා තෙල් පාන ඇවිලෙන්නේද ඒ තෙලත් වැටියත් අවසන් වීමෙන් ආහාර නැතිවීමෙන් නිවෙන්නේද එමෙන්ම මහණෙනි භික්ෂුව නම කය අවසන් කොට ඇති වේදනාවක් විඳිමින් කය කෙලවර කොට ඇති වේදනාවක් විඳිමි දැනගනි. දිවි කෙලවර කොට ඇති වේදනාවක් විඳිමින් දිවි කෙලවර කොට ඇති වේදනාවක් විඳිමි දැනගනි. කය බිඳීමෙන් දිවි කෙලවර වීමෙන් පසු මෙහිම නොපිලිගත් හැම වේදනා සංසිඳිතයි දැනගනි. Bhikkhus, while a bhikkhu dwells thus mindful and clearly comprehending, diligent, ardent, resolute, if there arises in him a painful feeling, he understands us. There has arisen in me a painful feeling. Now that is dependent, not independent. Dependent on what? Dependent on this, on just this body. But this body is impermanent, conditioned, dependent. මේවා කියනකොට පින්වතුනි මනසෙන් මෙනී වෙන්න ඕනේ. කයයි වේදනයි කියලා එළියෙන් බලනවා වගේ. නිකම් වචනවල කියාගෙන ගිහිල්ලා හරියන්නේ නැහැ. ඒක Tamanට එතකොටයි කමටහනක් වෙන්නේ. When you are reading, you have to mentally picture it and observe it. Then only they become a meditation object. Thus, this body is impermanent, conditioned, dependently arisen. So, when the painful feeling has arisen, in dependence on a body that is impermanent, conditioned, dependently arisen, how could it be permanent? He dwells contemplating impermanence in the body and in painful feelings. He dwells contemplating vanishing, contemplating fading away, contemplating cessation, contemplating relinquishment. As he dwells thus, the underlying tendency to aversion in regard to the body and regard to painful feeling is abandoned by him. Because while a bhikkhu dwells thus, mindful and clearly comprehending, දැන් පිටුතේ එහෙම කල්පනා කරනකොට තමගේ හිත ඈත් වෙන්න ඕනේ. ඒක වෙන ශරීරයක් වෙන දැනීමක් හැටියට තමන්ට ඒක හරියට කරනවා නම් තමගේ හිත ඈත් වෙන්න ඕනේ. එතකොට තමන්ට අර කෙලෙස් උපදවන එක නැති වෙනවා. ඇලෙන වේදනාවකට ඇලෙන ස්වභාවයකින් හෝ ගැටෙන වේදනාවකට ගැටෙන ස්වභාවයකින්. ඒකයි ওই විදිහට බලනවා කියන හරියට කමටහනක් කරලා බැලුවා වෙන්නේ. නැත්තම් ඉතින් ඔය නව කතාවක් කියනවා වගේ වෙන්නේ නැති වෙන විදිහට මේ දවස් ටිකේ මෙහෙමයි වෙන්න තිබ්බේ. අනිවාර්යෙන් චුට්ට වෙන්න ඇති පින්වතුනි. Because while a bhikkhu dwells thus, mindful and clearly comprehending, diligent, ardent and resolute, if there arises in him a neither painful nor pleasant feeling, he understands thus, there has arisen in me a neither painful nor pleasant feeling. Now that is dependent, not independent. Dependent on what?
depend on just this body, but this body is impermanent, conditioned, dependently arisen. So when the neither painful nor pleasant feeling has arisen independent on a body that is impermanent, conditioned, dependently arisen, how could it be permanent? He dwells contemplating impermanence in the body and in neither painful nor pleasant feeling. He dwells contemplating vanishing, contemplating fading away, contemplating cessation, contemplation relinquishment. As he dwells thus, the underlying tendency to ignorance in regard to the body and in regard to neither painful nor pleasant feeling is abandoned by him. If he feels a pleasant feeling, he understands it is impermanent. He understands it is not held to. He understands it is not delighted in. If he feels painful feeling, he understands it is impermanent. He understands it is not held to. He understands it is not delighted in. If he feels a neither painful nor pleasant feeling, he understands it is impermanent. He understands it is not held to. He understands it is not delighted in. If he feels a pleasant feeling, he feels it detached. So normally when you're actually looking at it like that, you must look at it like from outside. You must become distance. You must picture it in your mind, your own body and feelings. So he feels it detached. If he feels a painful feeling, he feels it detached. If he feels a neither painful nor pleasant feeling, he feels it detached. When he feels a feeling terminating with the body, he understands, I feel a feeling terminating with the body. That means he feels a deadly feeling. When he feels a feeling terminating with life, that means he will feel, oh, I'm about to die now, like I'm getting a feeling like I'm going to die now. He understands, he is mindful, I feel a feeling terminating with life. Like that, he is mindful, aware of the feeling he is having in that moment. He understands with the breakup of the body, following the exhaustion of life, all that is felt, not being delighted in, will become cool right here. He understands that he will not delight in these feelings, that these feelings will end from now, and that after this will be just empty with feelings, the body, it will be cool, it will be finished. So this is something you must, just as bhikkhus, an oil lamp burns independent on the oil and the wick, and with the exhaustion of the oil and the wick, it is extinguished through the lack of fuel. So too bhikkhus, when a bhikkhu feels a feeling terminating with the body and so on, he understands with the breakup of the body, following the exhaustion of life, all that is felt, not being delighted in, will become cool right here. පින්වතුන සලායතන වගේම බලාගෙන යනවද? කොච්චරක් ඉවරද දන්නේ නේද? වැඩි ඉවර කරන්නත් එපා. අද දවස තියෙනවා. කොච්චර ඉක්මනට ඉවර කරන්න බෑ. ඒක හිමීට ගලපන එක කරන්න ඕනේ. එකම වගේ තිබ්බට ඒක ආයි එකම බලන්න ඕනේ. අතර හරිනම් පින්වතුනගේ අද රෙස් දවසක්. රෙස් කියන්නේ හැබැයි ටික බලමු දවල් කාලෙන් ඕමම බලලා හන්දෑවේ තමයි පහසු විදියට බලලා ගලපන එකයි ඔහම නිදහසේ ඒක කරන්න ටිකක්. මොකද දැන් තමයි ඒකේ මොන හරි දෙයක් එන්න තියෙන්නේ. මේ වෙලාවේ ඒකට යොමු කරන්න තනි වෙලා ඉන්න එකත් කරන්න හෙට වෙනකල් විතරනේ. හෙට උදේ යන්න වෙනවා. හෙට උදේ පාන්දරත් ඒ රක්මුත්ති වෙලාවේ දැන් මේ දවස් 3-4දී මෙහෙම බිල්ඩ් අප් වෙලා එනේ. මේක තමයි ඉම්පෝටන්ට් ටයිම් එක. මේ ටික කාලයයිනේ. හරිනම් දවස් 20ක්වත් අඩුම ගානේ. හැබැයි මේකේ මොන හරි බීජයක් වැපිරෙනවා Tamanට.
පින්වත්නි මේ සංයුත්ත නිකායේ පළවෙනි පොතේ 245 in the Samyutta Nikaya 595 Nidana Samyutta uninstructed, that sutta. Desiya 44 සවැත්හිදී මහණෙනි වියත් පෘතජ්ජනයා මේ සතර මහා භූත වලින් හටගත් මේ ශරීරයේ කලකිරේ නොඇලේ මිදෙනු කැමැති වෙයි මග්නිසාද සතර මහා භූත වලින් හටගත් ශරීරෙහි වැටීමත් ඇතිවීමත් නැතිවීමත් පෙනේ ඒ වියත් පෘතජ්ජනයා කලකිරේ නොඇලේ මිදුණු කැමැති වෙයි මහන්නේ සිත කියාත් මනස කියාත් විඥානෙ කියාත් යමකට කියනවා නම් නොවියත් පෘතජ්ජනයා එහි කලකිරෙන්නට අකමැති වෙයි මක්නිසාද බොහෝ කාලයක් පුරා මහණෙනි නොවියත් පෘතජ්ජනයා මේ මම වෙමි මේ මාගේ ආත්මයයි කියා බැස ගන්නා ලදී මමායනය කරන ලදී පරාමර්ශ කරන ලදී එනිසා නොවියත් පෘතජ්ජනයා එහි කලකිරෙන්නට නොවැළෙන්නට මිදෙන්නට අසමත් වෙයි මහණෙනි නොවියත් පෘතජ්ජනයා සිත නොවේයි මේ සතර මහා භූතයන්ගෙන් හටගත් ශරීරය ආත්ම වශයෙන් ගැනීම හොඳය මේ සතර මහා භූතයන්ගෙන් හටගත් ශරීරය ආත්ම වශයෙන් ගැනීම හොඳය. ඇයි? මහණේ සතර මහා භූතයන්ගෙන් හටගත් මේ සිරුර එක් අවුරුද්දක් තිබුණත් දෙකක් තුනක් හතරක් පහක් 10ක් 20ක් 30ක් 40ක් 50ක් 100ක් ඊටත් වැඩිය තිබුණත් පෙනෙන්නට තිබෙයි මහණෙනි සිත කීයත් මනස කියත් විඥානි කියත් කියන මේ රාත්‍රියේ දවාලේත් වෙන එකක්ම නිරුද්ධ වෙයි මහණෙනි මහවණෙහි හැසිරෙන වඳුරෙක් අත්තක් අල්ලා ගනි එය අතහැර අනිකක් ගනි එමෙන් මහණෙනි සිත මනස විඥානය කියන මෙය රයත් දාවලේත් එක් උපදී එකක් නිරුද්ධ වෙයි එහිලා මහණෙනි වියත් ආර්ය ශ්‍රාවකයා මෙසේ මෙය ඇතිකල මෙය වෙයි මෙය ඉපදීමෙන් මෙය උපදී කියා පටිච්චසමුප්පාදයම නුවණින් මෙනෙහි කරයි මෙසේ මේ දුක්ඛඳ හටගනි මහණෙනි මෙසේ දක්නා වියත් ආර්ය ශ්‍රාවක රූපෙහි වේදනා සංඥා සංකාර විඥානේ කලකිරි කරකිලී නොඇලී මිදුනිමි ඥානිය වේ පින්වතුනි 248 599 the last sutta, if there is lust,
සවැත්ති මහණෙනි මේ ආහාර සතරකි කුමක්ද විඥාන ආහාරයයි මහණෙනි කබලින්කා ආහාරෙහි රාගය ඇතනම් ඇල්ම ඇතනම් තණ්හාව ඇතනම් එහි විඥානීය පිහිටියත් වෙයි වැඩුණෙත් වෙයි යම් තැනක විඥානීය පිහිටියත් නම් වැඩුණෙත් නම් එහි නාම රූප හටගැනේ යම් තැනක නාම රූප හටගැනුනේ නම් එහි සංස්කාර වැඩි යම් තැනක සංස්කාර වර්ධනය තිබේ නම් එහි මතු පුනර්භවය වෙයි යම් තැනක මතු පුනර්භවය වෙයි නම් එහි මතු ජරා මරණය වෙයි යම් තැනක මතු ජරා මරණය ඇතිනම් මහණී ඒ ශෝක සහිත පීඩා සහිත ආයාස සහිත මහණී ස්පර්ශාහාරේ මනෝ සංචේතනාහාරේ විඥානාහාරේ රාගයත් නම් මහණී රජකේකෝ සිත්තරේකෝ සායම් ලාකඩ කහනිල් මදටිය පාට ඇති විට මට්ටම් පුවරුවක බිත්තියක රෙදි පටක සියලු අවයව යුත් ගැහැණු රූපයක් හෝ පිරිමි රූපයක් හෝ නිර්මාණය කරන්නාක් මෙන් කබලින්කාහාරේ විඥානාහාරේ රාගයත් නම් ඒ ශෝක සහිත පීඩා සහිතයි ආයාස සහිතයි කියන්නේ මහණෙනි කබලින්කාහාරේ විඥානාහාරේ රාගේ නැත්නම් ඒ ශෝක රහිතයි පීඩා රහිතයි ආයාස රහිතයි කියන්නේ මහණෙනි කූටාගාරයක් හෝ කූටාගාර ශාලාවක් වෙයි ඒ උතුරු දකුණු නැගෙනහිර දිශාවල වා කවුළු වෙයි හිරු උදාවන විට ජනේලයේ රැස් පිවිස කොයි පිහිටයිද ස්වාමිනී බටහිර බිත්තිය නැත්නම් කොහි පිහිටයිද ස්වාමිනී පොළොව නැත්නම් කොහිද ස්වාමිනී ජලයේ නැත්නම් කොහි පිහිටයිද ස්වාමිනී නොහො පිහිටයි එමෙන් මහණෙනි කබලින්කාරේ විඥානාහාරේ රාගය නැත්නම් කබලින්කාරේ රාගය නැත්නම් ඇල්ම නැත්නම් තණ්හාව නැත්නම් එහි විඥානීය පීඨිය නොපීඨයි යම් තැනක විඥානේ නොපීඨයි නම් වැඩුණෙත් නම් එහි නාම රූප හට නොගනී යම් තැනක නාම රූප හට නොගන්නේ නම් ඒ සංස්කාර නොවැඩේ යම් තැනක සංස්කාර නොවැඩේ නම් වර්ධනය නොවේ නම් තිබේ නම් ඒ මතු පුනර්භවයක් නැත මතු පුනර්භවයක් නැත්නම් ඒ මතු ජරා මරණයක් නැත ඇත්තට දෙවෙනි පාරට එන රිට්‍රීට් එකට එන හරි ඊට පස්සේ එන සුළු ස්වල්ප සූත්‍ර ටිකක් අරගෙන හිත ගිය ටිකක් අරන් එහෙම හිමීට බලන එකක් තමයි කරන්න ඕනේ. මේක අර අවස්ථාව අනුව දවස් 5දී දෙන එක අපේ ආයස්පතුල්ලා වෙනවා කවදාරි මේ හිමීට එක පොඩි සූත්‍ර ටික අරන් ඒක තමන් මේ අර ඒක මනසෙන් බලන එක වැඩි කරගන්න ඕනේ. එහෙම තමයි කරන්න ඕනේ. ඉතින් හැබැයි අල පිළිවෙල හරි වටිනවා. ස්කන්ධ වර්ගයේ සලආයතන වර්ගයේ ආයි හිමීට සක්මනට එම ඒ පුරුද්ද ගන්න එක වටිනවා. රූප වේදනා සංඥා හැටියටයි සලආයතන හැටියට. මේකත් හොඳයි. Page 607, the sheaves of reeds. පින්වතුනි 254 254
නලකලාප සූත්‍රය. එක් කලක සරියුත් තෙරුන් වහන්සේත් මහා කොට්ටිත තෙරුන් වහන්සේත් පර්ණතිසිපතන මිගදායේ වසති. සවස් වෙලෙහි ඵල සමාධි නැගී සිටි මහා කොට්ටිත තෙරුණෝ සරියුත් තෙරුන් වෙත ගොස් සතුටු සාමිචි නිමවා පසකින්ද මෙසේ කිය. සාරිපුත්ත ආයස්මතුනි, මොකද මේ ජරා මරණය තමා විසින් කරන ලදද අනුන් විසින් කරන ලදද? ජරා මරණය තමා විසිනුත් අනුන් විසිනුත් කරන ලද්ද තමා විසිනුත් අනුන් විසිනුත් නොකොට ඉබේ හටගත් එකක්ද? කොට්ටිකා ඉස්මතුනි, ජරා මරණ තමා විසින් කරන ලද්දෙත් නොවේ, අනුන් විසින් කරන ලද්දෙත් නොවේ, තමා විසින් අනුන් විසින් කරන ලද්දෙත් නොවේ, තමා විසිනුත් අනුන් විසිනුත් නොකොට ඉබේ හටගත් එකකුත් නොවේ. ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණය ඇති වේ. ශාරිපුත්ත ආයස්මතුනි, ජාතිය තමානුව තමන් අනුව කරන ලද්දකි. එසේ නැතිනම් ඉබේ හටගන්නක. කොත්තිත ආයස්මතුනි, භව ප්‍රත්‍යයෙන් ජාතිය හටගනී. භවයේ ඉබේ හටගත්තක්ද උපාදාන ප්‍රත්‍යයෙන් භවේ හටගනී. උපාදාන නාම රූප ඉබේ හටගත්. විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප හටගනී. විඥානී ඉබේ හටගත්තක්ද නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ හටගනී. ශාරිපුත්ත ආයස්මතුනි, දැන් අපි විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප හටගනි, නාම රූප ප්‍රත්‍යයෙන් විඥාන හටගනි කියා මෙසේ සරියුත් ආයස්මතුන්ගේ කියමෙහි අර්ථය දනිමු. ශාරිපුත්තයන් වහන්සේ මෙසේ අර්ථය දත යුත්තේ කෙසේද? ආයස්මතුනි, එහෙමනම් ඔබට උපමාවක් කියමි. නුනැති පුරුෂයා උපමාවෙනුත් කී දෙයින් අර්ථය තේරුම් ගනිති. අන්‍යෝන්‍ය වශයෙන් ඇසුරු කොට ගත් නලමිටි දෙකක් වෙයි. එවැනි නාම රූප ප්‍රත්‍යයෙන් විඥානීය වේ. විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වේ. නාම ප්‍රත්‍යයෙන් සලආයතන වේ. මෙසේ මුළු මහත් දුක් සලආයතන ප්‍රත්‍යයෙන් පස්ස ප්‍රත්‍යයෙන් වේදනා, මෙසේ මුළු මහත් දුක් කඳෙහි හට ගැනීම වේ. ඇවැත්නි, එම නල මිටි වලින් එකක් ඉවත් කළහොත් අනික වැටේ. අනික ඉවත් කළ විට අනික වැටියයි. එමෙන් ඇවැත්නි, නාම රූප නිරෝධයෙන් විඥාන නිරෝධය වේ. විඥාන නිරෝධයෙන් නාම රූප නිරෝධ වේ. නාම රූප නිරෝධයෙන් පස්ස නිරෝධය වේ. මෙසේ මේ සියලු දුක් කඳෙහි නිරෝධය වේ. සාරිපුත්‍ර ආයස්මතුනි, ආශ්චර්යයි, අද්භූතයි. ආයුෂ්මත් සාරිපුත්‍රයන් වහන්සේගේ භාෂිතය සතිස් කරුණකින් අනුමෝදන් වේ. අවත්මි දින් භික්ෂු නම ජරා මරණේ කලකිරීම විරාගයේ නිරෝධය පිණිස බණ කියනවා නම් ධර්ම කතික භික්ෂු නමකයි කීමට සුදුසුයි. ඉදින් ජරා මරණේ කලකිරීමට විරාගයට නිරෝධයට පිළිපන්නේ නම් ධර්මානුධර්ම ප්‍රතිපදාව පිළිපන්නේ කයි කීමට සුදුසුයි. ඉදින් ජරා මරණේ කලකිරීමෙන් විරාගයෙන් නිරෝධයෙන් උපාදාන රහිතව මිදුනේ නම් මේ ආත්මෙදිම නිවන් පැමිණි කයි කීමයි සුදුසුයි. හැබැයි මේ දින් જાතියෙන් පින්වතුනි, සලායතන වර්ගයේ ඉතුරු ටික එහෙම්මම කියව යන්න අද හැන්දෑ වෙනකල් පහසුවෙන් සුවෙන් තනි වෙලා උදකලා වෙලා එහෙම කරගෙන යන්න වෙනවා. පිටින් පිට බුදු ගුණයි මෛත්‍රිය ආනාපාන සතියත් පොඩ්ඩක් වැඩි කරන්න එපා. අරක බල යන්න ඕනේ. අද දානෙන් පස්සේ කියමුක එකට හරි එකේ ඉඳන් හරි අර සිකියුරිටි මල්ලි මේවා කළා හරි ස්වාමීන් වහන්සේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් හම්බ වෙන්න අවශ්‍ය. ගැටලුවක් තියෙනවා නම් මොන හරි වෙච්ච හොඳක් කියන්න එපා. මොන හරි ඇත්තටම ගැටලුවක් මොන හරි තියෙනවා නම්
අතන අර පඩි ගාව මම හමු වෙන විදියක් තියෙනවා. එතන එයාට කියවම එයා එතට ගෙයි. එතන අර මම වඩින තැනම මොන හරි ගැටලුවක් තියෙනව නැත්නම් ඔහොම යන්න. මම ගුරුවරයා ඉන්නවා බුදුහාඳුරු. තව උත්තර ගන්න පස්සේ ඔය සූත්‍ර ටික බලන්න. මොන හරි අහන්න